මම පළමුවෙන්ම සීවලී අපේ නිල පුවත්පත ආරම්භ කිරීමට සුබ පැතීමට මාගේ ප්‍රකාශයක් ලබා ගැනීම පිළිබඳ සතුටු වෙනවා. ඒත් එක්කම මතක් කරන්න ඕනි අපි පාසලට අපේ 7 17 2096 2006 84 94 එතකොට 74 84 ඒ වගේ එක එක සමාජිකයෝ අපේ කමිටු සමාජික මව් සංගමේ අනුබද්ධිත සමාජ තියෙනවා. ඒවා මම මේ වෙලාවේ මතක් කරන්න ඕනි. ඇත්තටම අපි 2007 2017 ආදේශ සමාජය විදිහට අපි කරා පාසලේ බැක් ටු ස්කූල් වැඩසටහනක් ඒ ඉතාමත් ජනප්‍රිය වුණා. ඒත් එක්කම ඒ සඳහා මම අපි දැනට දන්න විදිහට අපේ 80 ගණන් වල පවා ඉස්කෝලේ අවුට් වෙච්ච කට්ටිය ආවා. ඒ ඉතාමත් සාර්ථක වැඩසටහන්. මේ සියලුම වැඩසටහන් අපි කරන්නේ පාසලේ දියුණුව උදෙසා. ඒත් එක්කම මතක් කරන්න ඕනේ 97006 සීවලී රිද්ම තරංගා ඒ ඒගොල්ලෝ මේ ඒ අපේ සහෝදරවරු සෑහෙන වැඩ කොටසක් කරනවා ඒ පරිත්‍යාග එක්ක පාසලට පරිත්‍යාග කරලා. ඒ වගේම 85 95 සීවලී නොනිදන සීවලියක් කියන සංකල්පය යටතේ සීවලියේ තනිකරම රාත්‍රියට තියෙන විදුලි පහන් කටයුතු ඒ සියල්ලම 85 95 කණ්ඩායමෙන් තමා බාරගත්තේ. ඒ වගේම 74 84 සහ මව් සංගමයේ අපේ සීවලි විහිළුම් තටාකය ඒ සියල්ලම සිසු අයිතියට පත් කරලා තියෙන්නේ අපේ සංගම හා සමාජය හරහා. මම අපේ සීවලි ආදේශිකයෙක් වීම පිළිබඳ ඉතාමත් ආඩම්බර.